Kill. First blood. Double kill. ඉතින් යාළුවනේ කොහොමද? අද ඉතින් ඔයගොල්ලෝ thumbnail එකේ දැකලා තියෙන දැක්ක විදිහටම තියෙන්නේ ඉතින් අපි කොහොමද Free Fire එකේ ඔයගොල්ලෝ ගොඩක් කට්ටියට මතකත් ඇති, අමතකත් ඇති, දන්නෙත් නැතුව ඇති. අපි ෆ්‍රී ඒ අපි ගහන ගේම් එකේ කලින් තිබ්බ කිල් සවුන්ඩ් එක ගන්නෙ කොහොමද කියලා. ඉතින් මේ ඔයගොල්ලන්ට මේකට වැඩි දෙයක් කරන්න නැහැ. ඉතින් ඔයගොල්ලෝ කරන්න ඕන ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ තියෙන Free Fire app එකේ සෙටින් එකට එන්න. සමා වෙන්න, සෙටින් එකට එන්න. සෙටින් එකට ආවට පස්සේ මෙතන යටින් තියෙන account and basic කියලා. ඉතින් ඒ තියෙන එකෙන් ඔයගොල්ලෝ මේ ලැන්ග්වේජ් එකට යන්න. ලැන්ග්වේජ් එකට ගියාට පස්සේ මෙතන තියෙනවා පෘතුගීසි කියලා. ඒ පෘතුගීසි භාෂාවට දාලා ඕකේ කරන්න. ඊට පස්සේ මේ විදිහට කන්ෆර්ම් කරන්න පෙන්නනවා. ඉතින් ඔයගොල්ලෝ මේක කන්ෆර්ම් කරන්න. හරි. ඊට පස්සේ අපිට දැන් කරන්න තියෙන්නේ ගේම් එකෙන් බැක් වෙන්න. ගේම් එක සම්පූර්ණයෙන්ම ක්ලෝස් කරලා දාන්න. ඊට පස්සේ ආපහු ගේම් එක රීස්ටාර්ට් කරන්න ඕනේ අපි. ඉතින් මේ විදිහට තමයි ගේම් එක රීස්ටාර්ට් වෙන්නේ. ඔයගොල්ලන්ගේ ෆෝන් එක අනුව ඉතින් මේකේ ස්පීඩ් එක නම් වෙනස් වෙන්න, මගේ නම් ලෝ ඩිවයිස් එකක් යන්නේ. හරි, මේ වගේ අපේ ගේම් එක දැන් ඕපන් වුණා. ඉතින් අපිට දැන් කරන්න තියෙන්නේ මේ මෙතන මේ පෙන්නන්නේ ඩවුන්ලෝඩ් මේක එක පැක් එක අපේ රිසෝල් එක ඩවුන්ලෝඩ් කරන්නේ. අන්න ඒකට යන්න. ඒකට ගිහලා මේ මෙතන යට තියෙන තිත් තුන ඔබන්න. තිත් තුන එබුවට පස්සේ මෙතන මේ යටම තියෙන මේකට යන්න. මේකට ගියාට පස්සේ මෙතන තියෙනවා මේ මයික් එක ලකුණ දාලා තියෙන මේ දෙවෙනියට. මේ දෙවෙනියට එකක් තියෙන ඒක ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න. ඒක ඩවුන්ලෝඩ් කරාට පස්සේ මේ අපිට මේක දාගන්න පුළුවන්. ඉතින් මෙච්චර වීඩියෝ එකේ කියන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න ඕන අනිවාර්යෙන් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් හැමෝටම සුබ ගමන්.